හෙට දවසේ ඔයාලට වෙන මේ විශේෂ අවස්ථාව මග අරගන්න එපා. ඉතින් ඔයාගේ ප්‍රාර්ථනා විශ්වයට කියන්න පුළුවන් මාත් හත් බලලා තියෙන සරල ප්‍රබල ටෙක්නික් එකක් අරගෙන තමයි ආවේ. උදේ හෝ රෑ 11:11ට කලින් ඔයාගේ මල් ආසනය නිවස හොඳින් පිරිසිදු කරගන්න. 11:11ට පහනක් දල්වලා මෙන්න මේ ගාථාව කියන්න. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි. උග්ගූස යුන් දේව ගණා ප්‍රසන්නා ඒතේන සච්චේන සුවත්ති හෝතු. ඉතින් ඔයාට මේ ගාථාව තුන් පාරක් හරි හත් පාරක් හරි කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ප්‍රාර්ථනාව ඉටු වුණ විදිහට කියන්න. ඒ කියන්නේ මට ලස්සන නිවසක් ලබා දීපු ආදරණීය විශ්වය ඔබට ගොඩාක් ස්තුතියි. මෙන්න මෙහෙම කියලා මොහොතක් ඒ සතුට විඳින්න. මේ විදිහට ඔයාට ප්‍රාර්ථනා එකක් හෝ කීපයක් කරන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය අත්හදා බලන්න ගොඩාක් කාර්යබහුල කෙනෙක් නම්. එහෙනම් ඔයාලා හැමෝගෙම හැම ප්‍රාර්ථනාවක්ම ඉෂ්ට වෙනවා..